බලගෝරණය අන්තර්ජාතික සම්මත ඒකකය. අපි මීට කලින් මුලින්ම දැනගෙන ඉන්න ඕන මොකද්ද මේ බලගෝරණය කියන්නේ කියලා. මොකද්ද මේ බලගෝරණය කියන්නේ කියලා. මොකද්ද මේ බලගෝරණය කියන්නේ කියලා. මම බලගෝරණය කෙනෙක් අපි හොයාගන්නේ බලය වැඩි කිරීම බලගෝරණය සමානයි බලය වැඩි කිරීම බලයේ ක්‍රියාරේඛාවත් अक्षय अतर लंब दूर හරිද අන්න ඔයගොල්ලෝ ලියා ගන්න බලගුණ සමාන බලය වැඩි කියන බලය කියාරිකා ප්‍රනාක්ෂත්තර ඇති ලම්බ දුර ඉතින් අපි බලන්න ඕනේ මේකේ ඒකක මොනවද කියලා මේකේ එකක මොනවද කියලා අපි දන්නවා බලය මයින අන්තර්ජාතික සම්මතයක කියන්නේ නිව්ටන් බලය මයින් මොකෙන්ද නිව්ටන් වලින් ඒතර වැඩි කිරීම බලය ක්‍රියාරේඛාව ප්‍රනාක්ෂත්තර ඇති ලම්බ දුර අපි සාමාන්‍ය ලම්බ දුර හඳුන්වනවා d කියලා ඒකත් හොඳ මතක තියාගන්න බලය ලම්බ දුර හඳුන්වනවා d කියලා බලය හඳුන්වනවා f කියලා කැපිටල් f බලය කියන්නේ f ඒ කියන්නේ ෆෝස් ලම්බ දුර හඳුන්වනවා d කියලා ඒ කියන්නේ ඩිස්ටන්ස් මොකද්ද ෆෝස් ඩිස්ටන්ස් ඒතර බලයයි බලයේ සම්මත ඒකකය නිව්ටන් නිව්ටන් මේක නිව්ටන් ලියා ගන්න ඕන අය නිව්ටන් මේක නිව්ටන් එතකොට අපි ලම්බ දුරක් වගේ දුරක් මයින සම්මත ඒකකය තමා මීටර් ලම්බ දුරක් වගේ දුරක් මයින සම්මත ඒකකය තමා මීටර් එතකොට අපි දන්නවා නිව්ටන් මීටර් කියන දෙක වැඩි කරලා හදෙනවා මේක සම්මත ඒකකයේ විදිහට අන්තර්ජාතික සම්මත ඒකකයේ විදිහට නිව්ටන් මීටර් බලගුණය සමානයි බලය වැඩි කිරීම බලය ක්‍රියාකාරක ප්‍රනාක්ෂත් අතරේ ලම්බ දුර. ඒතර බලය හඳුන්වනවා අපි F කියලා. දුර ලම්බ දුරක් හඳුන්වන ඩිස්ටන්ස් ඒ කියන්නේ D කියලා. ඒතර නිව්ටන් මෙතන මීටර්. ඒතර සම්මත ඒකකයේ නිව්ටන් මීටර්. ඒතර අපි බලමු මේක පොඩ්ඩක් තව ගණකින් හදලා කොහොමද මේක එන්නේ කියලා. උගලන්ට තාම මේක පැහැදිලි කරොත් අපි බලය කියලා ගත්තොත් බලය හොයාගන්නේ කොහොමද? බලය සමානයි ස්කන්ධය වැඩි කිරීම තරණය ස්කන්ධය බලය හොයාගන්නේ ස්කන්ධය තරණයෙන් වැඩි කරලා බලය කියන්නේ F force ස්කන්ධය සමාන M mass තරණය A එතකොට එනවා අපිට සමීකරණයක් F සමාන MA ඕගලන්ට කොහරි තැනකදී ස්කන්ධයක් දීලා ඕගොල්ලෝ දැනගන්නේ ස්කන්ධය කියන්නේ යම් කිසි වස්තුවක් යම් කිසි අපේ මොකද පදාර්ථයක් කියන්නේ මුමින් පදාර්ථයක් කියන එක හොයාගන්න පදාර්ථයක් කියන්නේ ස්කන්ධයක් හා අවකාශ ස්කන්ධය සහිත අවකාශයේ ඉඩක් ගන්නා දේවල්. ඒතර ආලෝකය කියන්නේ මොකද්ද? ස්කන්ධයක් රහිත අවකාශයේ ඉඩක් නොගන්නා දේවල්. ඒතර ස්කන්ධය කියන්නේ මොකද්ද? එතන තියෙන ස්කන්ධය කියන වචනේ අර්ථය මොකද්ද? ඒ කියන්නේ යම් කිසි වස්තුවක අන්තර්ගත වන පදාර්ථ ප්‍රමාණය. යම් කිසි වස්තුවක අන්තර්ගත වන පදාර්ථ ප්‍රමාණය තමයි ස්කන්ධය. බලය කියන්නේ ඒක නෙවෙයි. බලය කියන්නේ පොළොව දෙතර ඇද ගන්නා ගුරුත්වාකර්ෂණය. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා චන්ද්‍රයා මත පොළොව මත ඇද ගන්නා ගුරුත්වාකර්ෂණය අපේ ගුරුත්වාකර්ෂණයෙන් 6 න් 1යි. ඒතර අපිට බලය හොයාගන්න පුළුවන් F = ma කියන සමීකරණය එතනට ආදේශ කළා. ඒතර ඔයගොල්ලන්ට උත්තරය ලැබුණා බලගුණ්‍ය සම්මත ඒකකය නිව්ටන් මීටර්. බලගුණ්‍ය සම්මත ඒකකය නිව්ටන් මීටර්. අපි කාර්ය හොයාගන්නේ. මෙහෙමයි. මම ලියා ගන්න ඕගොල්ලෝ ඕන්න. කාර්ය සමානයි කාර්ය සමානයි බලය වැඩි කිරීම මෙතන ලියා ගන්න බලයේ උපයෝගී ලක්ෂය චලනයේ වූ දුර බලය වැඩි කිරීම බලයේ උපයෝගී ලක්ෂය චලනයේ වූ දුර ඔයගොල්ලෝ කලින් වගේමයි මේක ලියා ගන්න බලයේ සම්මත ඒකකය නිව්ටන් F චලනයේ වූ දුර මීටර් එතකොට කාර්යයේ සම්මත ඒකකය නිව්ටන් මීටර් අපි ශක්තියක් මදින සම්මත ඒකකය තමා ජූල් ශක්තියක් මදින සම්මත ඒකකය තමා ජූල් ශක්තියක් මදින අන්තර්ජාතික සම්මත ඒකකය තමා ජූල් ශක්තියක් මදින අන්තර්ජාතික සම්මත ඒකකය තමා ජූල් එතකොට අපි දන්නවා යාන්ත්‍රික ශක්තියේ ශක්ති ප්‍රවේග දෙකක් තියෙනවා චාලක ශක්තිය විභව ශක්තිය කියලා අපි චාලක ශක්තිය හඳුන්වනවා කයිනටික් කනේජි EK සමානයි භාගයයි m v වර්ගය කියන සූත්‍රය ආදේශයෙන් තමයි අපි සූත්‍ර ආදේශයෙන් තමයි අපි මොකද්ද
චාලක ශක්තිය හොයාගන්න. මෙන්න මේ සූත්‍රයෙන් මට තියාගන්න මේකෙන් තමයි අපි චාලක ශක්තිය හොයාගන්න විභව ශක්තිය හොයාගන්න පොටෙන්ෂල් එනර්ජි EP සමානයි mgh EK සමාන භාග mv වර්ගය EP සමාන mgh එහෙම මතක තියාගන්න. එතකොට මේකෙන් හොයාගන්නවා චාලක ශක්තිය මේක හොයාගන්නවා විභව ශක්තිය. මෙතන භාගය මෙතන m කියන්නේ ස්කන්ධය මෙතන v වර්ගය කියන්නේ ප්‍රවේගයේ වර්ගය. චාලක ශක්තියක් තියෙන නම් යම් කිසි වස්තුවක් ප්‍රවේගයෙන් චලනය වෙන්න ඕනේ. යම් කිසි නිශ්චිත ප්‍රවේගයකින් චලනය වෙන්න ඕනේ. එතකොට මෙතන m කියන්නේ ස්කන්ධය, g කියන්නේ ගුරුත්ව ත්වරණය, h කියන්නේ උස. පොළොව මට්ටමේ තියලා තියෙන උස. විභව ශක්තියක් කියන්නේ යම් කිසි වස්තුවක් පොළොවෙන් ඉහළ පාතින විට ඒ වස්තුව සතුව ගබඩා වෙලා තියෙන ශක්තිය. විභව ශක්තිය ප්‍රභේද දෙකයි. ගුරුත්වජ විභව ශක්තිය, ප්‍රත්‍යාත්ම විභව ශක්තිය. ඔයාලා දන්න ගුරුත්වජ විභව ශක්තිය කියන්නේ දැන් ගසක් උඩ තියෙන ගෙඩියක තියෙන ශක්තිය මොකද්ද? ගසක් උඩ තියෙන ගෙඩියක ගබඩා වෙලා උපදේක පිහිටීමේ වෙනස්. ඒතොර ඒක සතු තියෙන්නේ ගුරුත්වජ විභව ශක්තිය. ප්‍රත්‍යාත්ම විභව ශක්තිය කියන්නේ අපි රබර් පටියක් වැනි දෙයක් ඇද්දම ඒ රබර් පටිය තුල ගබඩා වෙන්නේ මොකද්ද? රබර් පටිය තුල ගබඩා වෙන්නේ මොකද්ද? ප්‍රත්‍යාස්ත විභව ශක්තිය. ප්‍රත්‍යාස්ත විභව ශක්තිය. හරිනේ. මොන මං එහෙනම් මේ දෙකත් මතක් කරගත්තා අපිට අටක් ගාලා මතක් කරගෙන යමු. ශක්තිය කියන්නේ මොකද්ද? ශක්තිය කියන්නේ කාර්ය කිරීමට ඇති හැකියාව. කාර්ය මං කලින් හඳුන්වුවා කාර්ය සමානයි බලය වැඩි කිරීම බලයේ ප්‍රයෝගී ලක්ෂ්‍ය චලනය වූ දුර. දැන් බලන්න කාර්යයක් කරනවා කියන්නේ මෙහෙමයි. දැන් අපි මෙතන වස්තුවක් තියලා තියෙනවා. අපිට කියලා තියෙනවා ඕන් මේ ගාන පොඩ්ඩක් හදාගන්නකෝ එහෙනම් කිලෝග්‍රෑම් 5යි. හරිද? මේක මෙන්න මෙතන ඉඳන් මේ ලක්ෂ්‍ය තමයි තියෙන්නේ. මෙතන තමයි ඒකේ ඇරඹුම් ලක්ෂ්‍ය. මෙතන ඉඳන් මෙන්න මේ දුරක් ඔන්න මෙන්න මෙච්චර විතර දුරක් චලනය වුණා. මෙතන අපිට දීලා තියෙනවා මේක මේ දුර මීටර් 5යි කියලා. ඒතර අපෙන් අහනවා මේ වස්තුව මෙතන ආරම්භක ලක්ෂ්‍ය මෙතෙන්ට චලනය වෙද්දි මේ වස්තුව විසින් සිදු කරනු ලැබූ මුළු කාර්යය හොයන්න කියලා. ඒතර අපි දන්නවා කාර්ය කියන්නේ අපි දන්නවා අපි සූත්‍රේ ලියාගමු කාර්ය සමානයි මම ඔක්කොම ලියන්නේ බලය වැඩි කිරීම බලය උපේ ලක්ෂ්‍ය චලනය වූ දොර චලනය වූ දුර බලය උපයෝගී ලක්ෂ්‍ය චලනය වූ දොර ඔන්නම තමයි අපි කාර්ය හොයාගන්නේ. ඒතර අපි කාර්ය හොයාගන්න බලය අපිට මෙතන බලය දීලා නැහැ දීලා තියෙන්නේ මොකද්ද ස්කන්ධය. හොඳට හිතට ගන්න මේක ඔයගොල්ලෝ කොහොමද හදනවා කියලා. මෙතන අපිට කිලෝග්‍රෑම් 5 දාන්න බෑ. මොකද අපි අහලා තියෙන බලය. ඒතර අපිට සමීකරණයක් තියෙනවා. සූත්‍රයක් තියෙනවා. F = ma. ඒක ආදේශ කරාම අපිට එනවා බලය සමානයි ස්කන්ධය වැඩි කිරීම. ස්කන්ධය කිලෝග්‍රෑම් 5යි කියලා අපිට දීලා තියෙනවා. තරණය අපි දන්නවා සාමාන්‍ය ගුරුත්ව ත්වරණය විදිහට අපි ගන්න m 10 m ශ්‍රේණි දෙක තරණය අන්තර්ජාතික සම්මත ඒකක m ශ්‍රේණි දෙක ඒ එකකේ හැදෙන්නේ කොහොමද කිව්වොත් ඒකකේ හැදෙන්නේ අපි තරණය හොයාගන්නේ ප්‍රවේග වෙනස දිව කාලය ප්‍රවේග වෙනසක් වුණාට අපි එතන දාන්නේ ප්‍රවේගයේ අන්තර්ජාතික සම්මත ඒකකය ප්‍රවේගයේ අන්තර්ජාතික සම්මත ඒකක m ශ්‍රේණි එක තප්පරයට මීටර. ඒතර අපි ඒක බෙදනවා ප්‍රවේග වෙනස දිව කාලය කාලය අපි සාමාන්‍ය කාලය අන්තර්ජාතික සම්මත ඒකක විදිහට සලකන්නේ තප්පර seconds. ඒතර මේ දෙක බෙදුවම මෙතන මෙතන තියෙන ධන එකක් උගල දන්නවා ගණන් වලදී මේ වගේ ඉර යට තියෙන දෙකක් බෙදෙද්දි දර්ශක වල බෙදෙද්දි මොකද කරන්නේ අඩු කරනවා. එතකොට ms ඍණ 1 වැඩි කිරීම s ඍණ 1. එතකොට මේ ඍණ 1 එකතු වෙනවා. මේක දැන් ඉර උඩට එද්දි මෙතන ඍණ වෙනවා. එතකොට ms ඍණ 2 වෙනවා. එහමයි මේකේ අන්තර්ජාතික සම්මතයක හැදෙන්නේ. එතකොට උගල දන්නවා මෙතන අපි දැන් බලය හොයාගන්න ඕන බලය එනවා අපිට 410 50යි න්ියුටන් කියලා. ඒක මේ උපයෝගී ලක්ෂ්‍ය චලනය වූ දුරෙන් වැඩි කරනවා. දුර කියන්නේ මීටර් 5යි. මීටර් 5ෙන් වැඩි කරාම අපිට එනවා මේ වස්තුව කරලා තියෙන මුළු කාර්ය විදියට 250යි නිව්ටන් මීටර්. 250යි නිව්ටන් මීටර්. හරි. ජවය. මේකට කියන අනිත් වචන මොකද්ද? ශමතාව. මොකද්ද? ශමතාව. ජවය හොයාගන්නේ කොහොමද? ජවය සමානයි මොකද්ද? ලියාගන්න ටගල්. ජවය සමානයි කාර්ය. ඒ කියන්නේ දැන් අපි කාර්ය කලින් හොයාගත්තා. කාර්ය බෙදීම ගත වූ කාලය. එතකොට බලන්න මේක. මේකට අගල් බලන්න බලන්න. කාර්ය හොයාගන්නේ කොහොමද? බලය වැඩි කිරීම බලයේ උපයෝගී ලක්ෂ්‍ය චලනය වූ දුර. ඊට පස්සේ කාලය හොයන්නේ අපි සෙකන්ඩ්ස් වලින්. නිව්ටන් මීටර් එක සමාන ජූල් එකයි. ඒත් අපිට මෙතන කාර්ය විදිහට අපිට මට කලින් කියන්න බැරුණා එක. ඒක මට කලින් කියන්න බැරුණා හොඳ පොයින්ට් එක. බලන්න. නිව්ටන් මීටර් එකක් සමානයි ජූල් එකයි. අපිට ඒතර කාර්යයට අපිට දාන්න පුළුවන් ජූල් කියලා. කාර්යයට. ඒතර දැන් මෙතන J බෙදීම S. ඔයගොල්ලෝ මම කලින් කිව්ව සිද්ධාන්තය ගන්න රතන්දි. තරණය හොයද්දී මෙතන S කියන එකේ මෙතන තියෙනවා ධන එකක දර්ශකයක්. ඒක උඩරේදී ඍණ එක වෙනවා. එතකොට මෙතන බෙදීම වැඩි කිරීම වෙනවා. JS ඍණ එක. ඒතර JS ඍණ එක එනවා. තප්පරයට ජූල්. තප්පරයට ජූල් වලින් තමයි ඉන්නේ. නැත්තම් තප්පරයට ජූල් එකක් සමානයි වොට් එකයි.